little, a little, few, a few, some, any, confusing. ඉතින් මම අද මේ ලෙසන් එකේදී කතා කරන්නේ මෙන්න මේ වචන අතර තියෙන ඩිෆරන්ස් එක වෙනස ගැන. ඔයාලා ගොඩක් ලොකුවට හිතුවේ නැති වුණාට මේ වචන අතර ඇත්තටම ලොකු වෙනසක් තියෙනවා. ඉතින් කාගෙන් හරි ඇහුවොත් මොනවද මේකේ තියෙන ඩිෆරන්ස් එක කියලා ගොඩක් අය දන්නේ නැහැ. දන්නේ නැතුව තමයි sentences වලදී මේ words භාවිතා කරන්නේ. So if you are interested in learning the differences between these words, stay till the end of this lesson guys. මුලින්ම අපි බලමු little සහ a little අතර වෙනස. little, a little. මුලින්ම මතක තියාගන්න අපි little සහ a little භාවිතා කරනවා uncountable nouns එක්ක. We use little and a little with uncountable nouns. What are the uncountable nouns? මොනවද uncountable nouns කියලා කියන්නේ? වචනයෙන්ම තේරෙනවා. countable කියන්නේ ගණන් කර හැකි. ඒකට prefix එකක් දානවා un කියලා. uncountable වුණාම එතකොට ගණන් කළ නොහැකි. මොනවද uncountable nouns වලට උදාහරණ? For example, money. සල්ලි. අපිට සල්ලි ගණන් කරන්න පුළුවන් ද 1 සල්ලියයි 2 සල්ලියයි 3 සල්ලියයි මට සල්ලි 10ක් තියෙනවා මට සල්ලි කෝටියක් තියෙනවා. ඔය විදිහට කියන්න පුළුවන්ද? බෑ. We can't count money. Water. වතුර. වතුර 1යි වතුර 2යි වතුර 3යි අතන වතුර 5ක් තියෙනවා. ඔය විදිහට කියන්න පුළුවන්ද? No, we can't count water even. ඊට පස්සේ තව මොනවාද? Milk. කිරි. Bread. පාන් ඒ වගේම jam මේක ගණන් කරන්න බෑ අපිට. ඒ වගේම rice but ඒ වගේම මේ අපේ තියෙන confidence එක අපිට තියෙන ආත්ම විශ්වාසයත් අපිට ගණන් කරන්න බෑ. මට ආත්ම විශ්වාස ගොඩාක් තියෙනවා කියලා කියන්න පුළුවන්ද? එහෙම කියන්නත් බෑ. ඒ වගේම humor හාස්‍ය මට හාස්‍ය ගොඩක් තියෙනවා මට හාස්‍ය 10ක් තියෙනවා අරයට හාස්‍ය 5යි තියෙන්නේ. ඔහොම කියන්න පුළුවන්ද? බෑ. I have a little confidence. මට confidence ටිකක් තියෙනවා. I have a little confidence. Confidence කියන uncountable නිසා අපිට little හෝ a little ගන්න පුළුවන්. තව අපිට කියන්න පුළුවන් I have a little money in my pocket. මගේ pocket එකේ සල්ලි ටිකයි තියෙන්නේ. money කියන්නේ uncountable noun එකක් නිසා අපිට little හෝ a little ගන්න පුළුවන්. එතකොට little සහ a little අතර දෙකෙත් වෙනසක් තියෙනවා. ඒ මොකක්ද? little කිව්වහම nearly nothing. ඒ කියන්නේ නැතිම තරම් කියන එක. A little කිව්වොත් there are some ටිකක් තියෙනවා. මම මේක උදාහරණයක් දීලා ඔයාලට පැහැදිලි කරන්නම්. මම මෙන්න මෙහෙම කියනවා. I have no money. මට සල්ලි ඇත්තෙම නැහැ. I'm very poor. මම ගොඩක් දුප්පත්. ඒ කියන්නේ මට සල්ලි නැතිම තරම්. එහෙනම් අපි කියන්න ඕන I have little money. I have little money. මට සල්ලි නැතිම තරම්. I have little money. මම මෙහෙම කිව්වොත් I have money in my pocket. මගේ pocket එකේ සල්ලි තියෙනවා. But I'm not that much rich as you think. නමුත් මම එච්චරම පොහොසත් නැහැ ඔයා හිතන තරම්ම. එතනින් අදහස් කරන්නේ I'm not very rich. මම ගොඩාක් පොහොසත් නැහැ. But I'm not poor. ඒ උනාට මම දුප්පතුත් නැහැ. ඒ කියන්නේ I have a little money. ඒ කියන්නේ I have some money. I have a little money. මම හිතනවා ඔයාලට මේ ඩිෆරන්ස් එක තේරෙන්නේ නැති කියලා. තව උදාහරණයක් ගන්නම්. I have a little confidence. මට confidence ටිකක් තියෙනවා. නැත්තිම නෑ මට ආත්ම විශ්වාසයක් නැත්තිම නෑ මට ටිකක් තියෙනවා. I have little confidence කිව්වොත් මට ආත්ම විශ්වාසයක් නැතිම තරම්. Nearly no confidence. I have nearly no confidence කියන එක තමයි I have little confidence කියලා කියන්නේ. හරි ඉතින් මම හිතනවා ඔයාලට මේ little සහ little අතර තියෙන වෙනස තේරෙන්නේ නැති කියලා. දැන් අපි බලමු few සහ a few අතර වෙනස. මුලින්ම මතක තියාගන්න few එහෙමත් නැත්නම් a few අපි භාවිතා කරන්නේ countable nouns එක්ක ගණන් කරන්න පුළුවන් noun එක්ක. අපි කලින් කතා කරේ uncountable nouns. little සහ a little වලදී. දැන් තියෙන්නේ countable noun. මේ අපි ගොඩාක් දේවල් countable ගණන් කරන්න පුළුවන්. desk, chair, bed ඔය හැම දෙයක්ම අපිට ගණන් කරන්න පුළුවන්. ඒවට අපි කියනවා countable nouns කියලා. එහෙනම් countable nouns එක few සහ a few වෙනවා. countable noun එකෙත් plural form එක බහුවචන ස්වරූපය සමග තමයි few සහ a few යෙදෙන්නේ. tables, chairs, cameras, pens, pencils ඔය විදිහට බහුවචන ස්වරූපයත් එක්ක plural එකත් එක්ක තමයි few සහ a few යෙදෙන්නේ. හරි countable nouns වල plural form එකේදී තමයි few සහ a few අපිට යෙදෙන්නේ. එතනදිත් few කියලා කියන්නේ නැතිම තරම් කියන එක. නැතිම තරම්. a few කිව්වොත් not many but some. ගොඩාක් නෙමෙයි හැබැයි ටිකක්.
not many but some. හරි nearly nothing කියන එක තමයි few. නැතිම තරම් කියන්නේ few ටිකක් තියෙනවා කියද්දි අපිට a few භාවිතා කරන්න පුළුවන්. මම උදාහරණයක් දීලාම පැහැදිලි කරන්නම් මේක. අපි මෙහෙම කියමු. She has got a few problems in her life. She has got a few problems in her life. ඇගේ ජීවිතේදී ඇයට ප්‍රශ්න කිහිපයක් තියෙනවා. ඒ කියන්නේ ප්‍රශ්න ටිකක් තියෙනවා. There are some problems in her life කියන එක. ප්‍රශ්න ටිකක් තියෙනවා. Some problems ටිකක් ප්‍රශ්න ටිකක් තියෙනවා කියන එක තමයි a few problems කියලා කියන්නේ. හැබැයි මේ වාක්‍ය බලන්න. She has got few problems in her life. How lucky she is. එයාගේ ජීවිතේ ප්‍රශ්න නැතිම තරම්. කොච්චර වාසනාවන්තද එයා. එහෙනම් few problems කිව්වහම ප්‍රශ්න නැතිම තරම් කියන අදහස තියෙන්නේ. බලන්න මේ difference එක හොඳට ඔයාලා notice කරන්න. මම තව example එකක් දෙන්නම්. මම මෙහෙම කියනවා. I can't remember my schedule but as I can remember I have few meetings today. මට මගේ schedule එක හරියටම මතක නැහැ. නමුත් මට මතක විදියට මට අද meetings නැතිම තරම්. few meetings. කියන්නේ meetings නැතිම තරම්. හැබැයි අපි මෙහෙම කිව්වොත් I have a few meetings today කිව්වොත් I have some meetings today. කියන්නේ මට meetings කිහිපයක් තියෙනවා. අපි දැන් බලමු some සහ any අතර තියෙන වෙනස. අපි some කියන වචනේ භාවිතා කරනවා affirmative එහෙමත් නැත්නම් positive sentence එකක් එක්ක. මම මෙහෙම කිව්වොත් this is a hand, right? This is a hand මේක අතක්. But this is not a hand. This is the hair. Right? This is not a hand. එහෙනම් this is a hand කියන එක positive affirmative sentence එකක්. This is not භාවිතා කරානේ. ඒකකට අපි ඒ වගේ sentence එකකට අපි කියනවා negative sentence එකක් කියලා. හරි? එහෙනම් අපි positive affirmative sentence එකක් එක්ක some භාවිතා කරනවා. For example, I read some books during last 2 months. පසුගිය මාස දෙක ඇතුළතදී මම පොත් කිහිපයක් කියවනු ලැබුවා. I read some books. කියවුවා. I read. කියවුවා. එතකොට එතනදී positive sentence එකක් නේද? එහෙනම් some අපි භාවිතා කරලා තියෙනවා. තව example එකක් බලමු. He had some plans to enjoy his vacation with her. ඔහුට plans කිහිපයක් තිබුණා. එයාගේ vacation එක නිවාඩු කාලය ඇය සමග ගත කරන්න. He had some plans. Some plans. ඒ කියන්නේ plans කිහිපයක් තිබුණා. ඒකත් positive එහෙමත් නැත්නම් affirmative sentence එකක් නිසා some භාවිතා කරලා තියෙනවා. දැන් අපි බලමු any කියන word එක මොන වගේ අවස්ථාවන් වලදීද භාවිතා කරන්න කියලා. We use any with negative sentences and with questions. Negative sentence එකක් එක්ක අර මම කලින් කිව්වේ this is not a hand, not ඇවිල්ලා තියෙනවා. එහෙනම් negative sentence එකක්. question එකක් කියලා කියන්නේ ප්‍රශ්නයක්. ප්‍රශ්නයක් එහෙමත් නැත්නම් negative නැතාර්ථේ වාක්‍යයක් සමග අපි any භාවිතා කරනවා. For example, I don't have any desires in my life. මගේ ජීවිතේ මට එච්චර ආශාවල් නැහැ. I don't have. මට නැහැ. negative sentence එකක්. එහෙනම් any භාවිතා කරා. ඒ වගේම ඊළඟ example එක බලන්න. Do you have any skills that I don't know? ඔයාට මොනවා හරි හැකියාවන් තියෙනවද මම දන්නේ නැති? Do you have any skills? ඔයාට මොනවා හරි හැකියාවන් තියනවද? ඒක question එකක්. එහෙනම් අපි any භාවිතා කරලා තියෙනවා. ඒ වගේම මම අහනවා Has she got any dictionaries with her? එයාගාව මොනවා හරි dictionaries තියනවද? Has she got any dictionaries with her? question එකක්. එහෙනම් අපි any භාවිතා කරලා තියෙනවා. එතකොට any එක අපි ඊට පස්සේ අපේ noun එක භාවිතා කරලා තිනවා. noun එකේ plural form තමයි භාවිතා කරලා තියෙන්නේ. හරි එතකොට දැන් uncountable noun එකක නම් අපිට plural form හදන්න බෑ. අපිට කියන්න බෑනේ monies, waters. එහෙම කියන්න පුළුවන්ද අපිට? බෑනේ. දැන් uncountable noun එකක නම් අපිට plural form හදන්න බෑ. නමුත් countable noun එකක plural form හදන්න අපිට පුළුවන්. right. හැබැයි මේ some සහ any භාවිතා කරන එකේ පොඩි exceptions ටිකකුත් තියෙනවා. ඒ කියන්නේ වෙනස් වෙන අවස්ථා ටිකකුත් තියෙනවා. මම මේක example මගින් ඔයාලට පැහැදිලි කරන්නම්. මම මුලින්ම මෙන්න මේ වාක්‍ය කියනවා. Would you like to have some coffee? Would you like to have some coffee? මේ වාක්‍ය හරිද? බලන්න some කියන word එක හරි විදියට භාවිතා කළාද? එතනට any දෙන්න ඕන. ඔයාලා කියන්නේ මේ වාක්‍ය වැරදි. හේතුව තමයි මේක question එකක්. ඔයා coffee බොන්න කැමතිද? Would you like to have some coffee?
එතනදී එතකොට ප්‍රශ්නයක් අපෙන් අහන්නේ question එකක්. එතකොට මම කලින් කිව්වා question එකක් නම් අපි භාවිතා කරන්නේ any කියලා. දැන් anyද මෙතන භාවිතා කරලා තියෙන්නේ? නැහැ. some. එතකොට මොකද්ද මේ වෙලා තියෙන්නේ? මේක වැරදිද? නෑ මේක වැරදි නෑ මේ වාක්‍ය හරි. අපි හිතන්න ඔයාලගේ හොඳම යාළුවා ගෙදරට එනවා. ඔයා දන්නවා හොඳම යාළුවා කොෆි බොන්න කැමතියි කියලා. ඔයා යාගෙන් අහනවා ඉතින් would you like to have some coffee? ඔයා කැමතිද කොෆි බොන්න? ඔයා දන්නවා යාළුවා අනිවාර්යයෙන්ම yes කියනවා කියලා. මොකද it's his favorite. ඒක තමයි ඔහුගේ ප්‍රියතම දේ. එයා අනිවාර්යෙන් yes කියනවා කියලා ඔයා දන්නවා නම් yes කියනවා කියලා අනිවාර්යෙන්ම දන්නවා නම් ඔයාලට පුළුවන් some භාවිතා කරන්න question එකකදී වුවත්. Would you like to have some coffee? Yes, I like. Right? Yes කියනවා කියන එක දන්න නිසා අපිට some භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම මේ වාක්‍ය බලන්න. I have hardly any money. I have hardly any money. මේක positive එහෙමත් නැත්නම් affirmative sentence එකක්. මොකද I have නේ I don't have තිබ්බොත් තමයි negative වෙන්නේ. I have hardly any money. එතකොට මේක positive affirmative sentence එකක් නම් some නේ එන්න ඕන. හැබැයි මෙතන යෙදිලා තියෙන්නේ any. හේතුව මොකක්ද? මෙතන hardly කියලා වචනයක් යෙදිලා තියෙනවා. හරි hardly කියලා වචනයක් යෙදිලා තියෙනවා. hardly කියන්නේ නැතිම තරම් වගේ අදහසක් දෙන වාක්‍යයක්. I have hardly any money කියන්නේ මට සල්ලි නැතිම තරම් කියන එකනේ. හරි? එතකොට මෙන්න මේ වචන hardly, rarely, without, never. මෙන්න මේ වචන යම්කිසි වාක්‍යයක තියෙනවා නම් ඒ වාක්‍ය positive වගේ පෙනුනට feeling එක negative නිසා අපි භාවිතා කරන්නේ any. හරි? නම් hardly, rarely, without, never. මෙන්න මේ වචන තියෙනවා නම් ඒ වාක්‍ය positive වගේ පෙනුනට මෙන්න මේ negative words තියෙන නිසා negative feeling එකක් අපිට දැනෙන නිසා අපි භාවිතා කරන්නේ any. Alright guys, that's it for today's lesson. I hope you enjoyed the lesson. Did you notice the differences between these words? Let me know your example sentences in the comment section and let me know your thoughts and feelings about this lesson. I always love to read your comments guys. See you soon in my next videos. Bye guys.